අපි දැන් ඉන්නේ හරියටම කොළඹ කොටුවේ ගාල්ලට ට්‍රේන් එක තියෙනවා 8:30ට. දැන් වෙලාව හරියටම 7:55යි. ට්‍රේන් එක තියෙන්නේ පස්වන මැදිරියේ. අපි දැන් ඇතුළට ගිහලා බලන් ඉමු ට්‍රේන් එක එනකන්. පස්වන මැදිරියට යනවා. සෙනගක් ඉන්නේ. මේක නයි. ඒකද කියලා ෂුවර්. අය මේක මාතරේ කරේ. කොළඹ කොටුවෙන් අපි 8:40ට ට්‍රේන් එකෙන් පිටත් වුණා. ගාලට ලං වෙනකොට 11:20 විතර වුණා. පැය 2:00මාරක් 2:20ක් අතර කාලයක් අපි ට්‍රේන් එකේ ආවා. දැන් අපි ඉන්නේ ගාල්ලේ. අපි දැන් ඉන්නේ ගාල්ලේ ස්ටේෂන් එකේ. ට්‍රේන් එක ආවා පැය 2කට ආසන්න කාලයක්. අපි නැග්ගේ 8:40 විතර. අපි 11:20 වගේ වෙද්දී ආවා. අපිට ඉඳගන්න හම්බුනේ අම්බලන්ගොඩින්. එතකන් හිටගෙන ආවා. අපිට වීඩියෝ කරන්න බැරි වුණා ට්‍රේන් එකේ එන එක. අපි දැන් යනවා මේ බස් ස්ටෑන්ඩ් එකට ගිහිල්ලා බස් එකක් කරලා ගන්න ඕනේ. අහසත් හොඳටම පෑදිලා තියෙන්නේ. අවශ්‍යයි මාර ලස්සනට දෙයි කියලා හිතනවා. අපි දැන් ඉන්නේ උණවටුනේ. ගාල්ලෙන් බස් එකේ මාතර බස් එකක් ඇවිල්ලා උණවටුනෙන් බැස්සා. දැන් මෙතන මෙතනින් පාරක් තියෙනවා දකුණු පැත්තට යන. ඒ පාර තමයි යන්න තියෙන්නේ ඇල්ල දේවාලේ පන්සල පාරේ. අද ඒකේ තියෙනවා පෙරහැරක්. ඒ පෙරහැරෙන්ද කලින් පාර බ්ලොක් වෙන හින්දා අපිට පුළුවන් නම් හොටල් එකෙන් කතා කරලා ගිහුවොත් 12ට කලින් එන්න කියලා. අපි දැන් යන්න හදන්නේ මේ 12ට කලින්. දැන් 11:52යි. ආදින් පේනවා හොටල් එක. හරිම ලස්සනයි මේ පැත්ත. පාරවල් එහෙම ටිකක් හොඳට ක්ලීන් එකක් තියෙනවා. everyone. Thank you. ආසත් නිල් පාටයි. මෙන්න තියෙනවා පාකින් එක. හරියටම ලස්සන ගස්වල මල් ගස්වල හැමදාම එක එක ගස්. හරිම ලස්සනයි. අන්නතර මොනරක් ඉන්නවා. ඒ මොනරා මේ අවුව වැටෙනකොට නිකන් දිලිසෙනවා වගේ වෙනවා. එතෙන් හෙවණල්ලක් වැටුනොත් එහෙම ඒක නැති වෙලා යනවා. කෙලින්ම wow මෙතෙන්දී අමුතුම කූල් එකක් දැනෙනවා මේ වතුරත් එක්ක. Hi guys.
415 එක අපේ රූම් එක. අන්න අතට තියෙනවා. ඒ තියෙන. වව්. හරි ලස්සනයි. මේ පැත්තෙන් කොහොමද පේන්නේ? මේ පැත්තෙන් තමයි අපි ආවේ. අර තියෙන අපාර. අද රූම් එකට ගිහලා බලමු. Wow. Shit. Supiri. Diam pun dah lihat. Wow. Shit. මේ පැත්තෙන් සම්පූර්ණයෙන් බීච් සයිඩ් එක තියෙන්නේ. මේ පැත්ත හරියම ලස්සනයි. මේ පැත්තට හොඳට ගල්ල ගන්නවා. ඒ බීච් එක මේ බීච් ක්ලබ් එක තියෙනවා. මේ දිනයට අපි 4th floor එකේ ඉන්නේ. අපි යන් හවස වෙලා rooftop එකක. අපි බලමු room එකේ අපිට මොනවද තියෙන්නේ කියලා. මෙතන ඉඳන් පටන් ගන්න. මෙතන තියෙනවා මෙතන මොකක් හරි බෙඩ් ෂීට් එකක් හරි එකක් තියෙන්නේ නේ. මෙතන අපේ බෑග්පැක් ටික දාන්නවා. ආපු ගමන් දාන්න මොකක් කරේ නෑ. මේ තමයි අපේ washroom එක. perfect. wow මාර ලස්සනයි මාර clean. හැමදේම පිළිවෙලට පිරිසිදුවට. bath tub එකකුත් තියෙනවා. මෙතන තියෙන body lotion එක. sanitary bag එක. මේක shower cap එක තියෙන්නේ. මේ වනයිටි. ඉතින් වතුර බෝතල් දෙකක් තියෙනවා. hair dryer එකක් තියෙනවා. hot water cool water මෙතන විතරට ගිහම shower එක හැමදේම පිරිසිදුවට පිළිවෙලට clean එකටම තියෙනවා. මෙතන තියෙනවා serviette තියෙනවා. අපිට සබන් කෑල්ලක් තියෙනවා. ඒකත් Araliya. towel දෙකක් තියෙනවා. කබඩ් එකේ මොනවද තියෙන්නේ? shape එකක් තියෙනවා. මෙතන හැංග වුණ හැංග තියෙනවා. බෑග් එකක් තියෙනවා. බලමු මොනවද මේ වගේ තියෙන්නේ කියලා. මෙතන iron board එක තියෙනවා. iron එක තියෙනවා. උඩට ගිහම මෙතන මොනවද තියාගන්න පුළුවන්. පොඩි කෙටල් එකක් තියෙනවා. ග්ලාස් එකක් තියෙනවා. මෙතනත් වතුර බෝතල් දෙකක් තියෙනවා. ඇතුළේ වතුර බෝතල් දෙකක් තියෙනවා. ඩ්‍රෝවර්ස් වලකුත් නැහැ. මෙතන අපිට තියෙනවා මිනි ෆ්‍රිජ් එකක් තියෙනවා. මෙතන ගත්තාම තියෙනවා අපේ බෙඩ් එක තියෙනවා. serviette තියෙනවා. master bed එකක් සුපිරි ලස්සනයි. ලස්සන අලියෙක් ඉන්නවා. ඒක නම් සුපිරි. මොහොතවලකට එක එනකොට ඒ මොහොතවලක ඉන්න මෙතන මේ බෝ එක වෙටනවා කියලා කිව්වා. දොර ඇරලා තියන්න එපා කිව්වා අපිට වැඩි. ඒකයි අපි දොර වැහුවේ. මෙතන ෆෝන් එකක් තියෙනවා. මෙතන ideas ලියලා වුණනම් තියන්න පුළුවන්. වා ලස්සන හට් එකක් තියෙනවා. ඒක නම් මාර ලස්සනයි. අපිට air condition තියෙනවා. ෆෑන් එකක් තියෙනවා. ෆෑන් එක B වලින් තියෙන්නේ. TV එකක් තියෙනවා. ටේබල් එකක් තියෙනවා. ආය මෙතන තියෙනවා කන්නඩියක්. ආය අපි යමු එළියට. මෙන්න අපිට තියෙන view එක. අපි යාලට කියලා මොකක්ද සීසයිඩ් එක පේන්න පොඩි හොඳ ලස්සන රූම් එකක් දෙන්න. ඒකට ලස්සන රූම් එකක් අපිට කලින් දාලා තිබ්බේ. අපි දෙන්න ඊයේ බුක් කරාට පස්සේ අනිත් පැත්තේ කලපුව පේන්න වගේ දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි අද කියලා පොඩ්ඩක් ඉල්ලගත්තා මේ පැත්තට එන්න පොඩි ලස්සනට view එක තියෙන රූම් එකක් අපිට දෙන්න කියලා.
ඇත්තටම හරිම ලස්සනයි. අර පැත්ත නම් මාරම ලස්සනයි. මේ පැල්ල ගහනවා පේනවා. මේ මෙතන මොකක් හරි තියෙනවා. මෙතන තමයි අර මේ වැල්ලේ දේවාලේ පෙරහැරට අදාළ දේවල් වෙන්නේ. පෙරහැර හවස 3 විතර පටන් ගන්නවලු. නමුත් මෙහෙට එනකොට හවස් වෙයි කියලා කිව්වා මේ අපිට රිසෙප්ෂන් එකේ. අපි ඒකත් හවස බලන්න යන්න තමයි ප්ලෑන් කරගෙන ඉන්නේ. මොකද අපිට අර ඒරියා එකට ගිහපුවම මාල් ලස්සනක් දැන් බලා ගන්න පුළුවන්. අන්න තියෙනවා වැල්ල දේවල් පන්සල. අන්න අතර තියෙනවා. වෙනවද දන්නේ නැහැ. හරිම ලස්සන ඇත්තට මේ පැත්තේ ගල් ටිකක් එක්ක තියෙනවා මේ කන්දක් වගේ මේ හරිය පොඩ්ඩක් කන්දක වගේ තියෙනවා. අපිට මෙතනට හවස 5:00 යනකොට ඔව් බීච් ක්ලබ් බීච් ක්ලබ් එකට යන්නකෝ 5:00 අතර. සන්ඩවුන් එක බලන්න. නෑ සන්ඩවුන් එක බලන්න අපි රූෆ් টොප් එකට යන්න. රූෆ් টොප් එකේ මේකට යන්නකෝ අපිට පූල් එක යූස් කරනවා නම් ඔව් පූල් එකට බීච් එක යූස් කරනවා නම් අපිට යන්නකෝ අපි එතන තමයි. හවස් වෙලා යනවා වගේ තනකට පොඩ්ඩක් වෙලා පොඩ්ඩක් ඉන්න දෙනවා නම් ඒකත් මාර කූල් මාර නිදහස්. අපි දැන් ආවා අපිට දැන් අත්‍තරම හරි මහන්සි. උදේ නම් වාහනේ වල එනවා ඇවිල්ලා දැන් තමයි පොඩ්ඩක් ආවේ. අපි දැන් කාමරේ පොඩ්ඩක් සෙටල් ඩවුන් කරගෙන මොනවාරි බඩට දාගෙන ආය හවස් වෙලා අපි හම්බෙමු. එහෙනම් හවසට සෙට් වෙමු.